Sri Lanka hidupu tongiriau kredak tisara perra sa isuru dana medina wala Caribbean Premier League tarangga wali sanda sabagi bi ete. Tisara perra babdu Sroyer kanda emadat isuru dana timbago Knight Riders kanda emat win-win kredak karna wete. Sri Lanka hidupu supiri tongiriau kredak tisara perra oh mohon dun palamu tarangi edi oh pandu ay medi pandu aratuna kedi lakon tisara ke prahare kada lakpia. දෙවන තරගයේදී ඔහුගේ පන්දු ආරේකයි පන්දු පහක් තුලදී තිම්බගෝ නයිට් රයිඩර්ස් ක්‍රීඩකයන් ලකුණු 27ක් උදුරා ගැනීමට සමත් විය. පිටතනුත් තිසර පෙරරාහට එතරම් ලොකු දක්ෂතාවයක් පෙන්වම් කිරීමට නොහැකි විය. පසුගියදා විශේෂ නිවේදනයකින් ජාත්‍යන්තර පිටියට සම්බුදුන් හිටපු ශ්‍රී ලංකා තුන්විරියව ක්‍රීඩක ඉසුරු දාන ඊයේ පැවති තරගයේදී බාබදෝස් රෝයල් කණ්ඩායමට එරෙහිව සුපිරිම පන්දු යෙවීමක නිරත වී ඇත. තරංගාවලියේ සිවුවන තරංගයේ ලෙස පැවති එම තරංගයේදී ඉසුරු දාන පන්දු ආර හතරම ක්‍රියාත්මක කරමින් ලකුණු 21කට කඩුළු පහක් දවා ගැනීමට සමත් විය. එම දක්ෂතාවය සමග තරංගයේ වීරයා සම්මානයෙන්ද පිදුම්ගත් ඉසුරු දාන තරංගාවලියේ වටිනාම ක්‍රීඩක ලයිස්තුවේ පළමු තැන රැඳී සිටී. එමෙන්ම ඊයේ දැක් වූ දක්ෂතාවය ඉසුරු දානගේ 2020 ඉතිහාසයේ හොඳම පන්දු යවීමයි. තවද කැරිබියන් ලීග් ඉතිහාසයේ ටිම්බගෝ නයිට් රයිඩර්ස් කණ්ඩායම වෙනුවෙන් පන්දු යවන්නෙකු දැක් වූ හොඳම දක්ෂතාවයද මෙය වේ. එසේ දක්ෂතා දැක් වූ ඉසුරු දානටත් පිටපිට පහර කෑ තිසර පෙරරාටත් මෙම තරංගාවලියේ උපරිම දක්ෂතා දක්වමින් ලක්මාවට කීර්තියක් ගෙන ඒමට හැකි වේවා යන්නයි මගේ ප්‍රාර්ථනය.